මං කියන්නේ මේ පැත්තේ තුන්වෙනියට. මම කලා ක්ෂේත්‍රයේ ෂුවර් නේ? ෂුවර් නේ? ලලිත් අයියේ ෂුවර් නේ? මේ පැත්තේ තුන්වෙනිය. මේ පැත්තේ හොඳයි. තුන්වෙනිය. අවුරුදු කුමාරයන් 15 දෙනෙක් අපේ නායක බෝඩ් එක විමසුවා. දුර එනකොට දුරු කෙයියා මලක් වගේ, ගෙට එනකොට ගෙයි පහන වගේ, ළඟ එනකොට රිදි වෙන පෙළ වැටක් වගේ, මගේ මැණිකේ මට මහණේ මලක් වගේ. මේ 15 දෙනා දකිනකොට එහෙම හිතෙන්නේ නැද්ද? එහෙම හිතනවා නම් දෙන්න ලස්සන අත්පොළසන් නාදයක් වේදිකාවේ අවසරය ලබා දෙමු. අවුරුදු කුමාරයෝ අද දවසේදී අපට වුණා. අවුරුදු කුමාරයෝ රැසින් ගැන අවස්ථාවක්. මේ හස්‍යපත් කොළ මහසෑයට හරි ලස්සන වේදිකාවක්. ජනාධිපති ලේකම් කාර්යාලයෙන් සුබ සාධක සංගමයෙන් සංවිධානය කළ අසිරිමත් ලක්මන් මුල අද උදේ පාන්දර ඉඳලා විවිධ තැනක පැවැත්වුණා. අවුරුදු කුමාරයන් මගින් ඉතාමත් ලස්සන අවස්ථාවක්. ඉතින් අපිට බොහෝ වේලාවකින් ඉඳලා උදේ විනිශ්චය මණ්ඩලය අපිට.